Welcome to my YouTube channel Mr. Kevin Stories. Hello guys. යාළුවනේ ඉතින් මගේ අලුත් වීඩියෝ එකකින් අද මම ඔයාලත් එක්ක බෙදා ගන්න යන්නේ. කොහොමද OBS Studio ඇතුළු අනිකුත් screen recording application තුල mouse cursor highlight කරන්නේ. ඒ වගේම click effect සහ click sound add කරගන්නේ. ඉතින් මෙවැනි දේවල් අද වීඩියෝ එකෙන් දැනගමු. ඒ වගේම තමයි මේ වීඩියෝ එක skip නොකර අන්තිම වෙනකම් බලන්න. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. යාළුවනේ ඉතින් මුලින්ම ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන ටයිප් කරලා සර්ච් කරගන්න mouse pointer highlight කියලා. ඊට පස්සේ එන මේ search result වල මේ උඩම තියෙන Microsoft Store site එක ඕපන් කරගන්න. ඊට පස්සේ මේ download tab එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට download වුණාට පස්සේ මේ setup එක ඕපන් කරගන්න. ඉතින් අපිට බලා ගන්න පුළුවන් තව 0.5 MB download වෙලා install වෙනවා. ඊට පස්සේ මේන mouse highlight application එකේ settings අපිට customize කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේ setting වලින් මුලින්ම click highlight remove කර ගන්නවා. මොකද මට දැනට මේ setting එක අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඒකට ඔයා මේ click highlight යටතේ තියෙන enable කොටුව තුල click කරගන්න. ඊට පස්සේ මම mouse highlight යටතේ තියෙන select color click කරලා mouse highlight color එකක් මේ විදිහට change කර ගන්නවා. ඊට පස්සේ mouse highlight opacity එක 16 type කරලා apply setting දෙන්න. ඊට පස්සේ මේ tab එක minimize කරගන්න. ඉතින් යාළුවනේ තාම අපේ වැඩේ ඉවර නෑ. ඉතින් මේ mouse cursor එකට තව හොඳ click sound එකක් සහ click effect එකක් add කරගන්න ඕනේ. ඉතින් මුලින්ම ඔයා ඒකට මේ වීඩියෝ එකට පහලින් තියෙන description එකේ link එක click කරලා මේ mega site එකට එන්න. ඉතින් ඔයාලට මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන් මේ site එක තුල. ඉතින් ඔයා මේ click sound සහ source of mouse track file දෙකම download කරගන්න ඕනේ. ඒකට ඔයා මේ උඩ තියෙන download tab එක click කරගන්න. ඊට පස්සේ එන මේ option වලින් download as a zip file දෙන්න. ඉතින් මේ විදිහට download වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ file එක download වුණාට පස්සේ show in folder click කරන්න. ඊට පස්සේ මේ mouse zip file එක උඩ right click ඔබලා extract here click කරන්න. ඊට පස්සේ මේ mouse folder එක open කරගෙන source of mouse track extract කරගන්න මේ විදිහට. ඊට පස්සේ මේ source of mouse track folder එක open කරගෙන මේ source of setup එක open කරගන්න. ඉතින් ඊට පස්සේ මේ setup එක step by step මේ විදිහට install කරගන්න. ඊට පස්සේ මේ fix file එක open කරගෙන මේ mouse track application එක copy කරගන්න. ඊට පස්සේ මේ search tab එකේ type කරලා search කරගන්න mouse track කියලා. ඊට පස්සේ මේ source of mouse track තියෙන තැන මේ ඊතලයේ ඔබලා එන මේ tab එකේ open file location select කරගන්න. ඊට පස්සේ මේ source of mouse track shortcut එක උඩ right click ඔබලා එන මේ tab එකේ නැවතත් open file location select කරගන්න. ඊට පස්සේ ඔයා copy කරගත්ත application එක paste කරගන්න මේ location path එකේ. ඊට පස්සේ මේ mouse track application එක open කරගන්න. ඉතින් යාළුවනේ ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ විදිහට mouse click effect add වෙලා තියෙනවා. ඒ වගේම තමයි මේ mouse click settings අපිට customize කරගැනීමේ හැකියාව තියෙනවා. ඒකට ඔයා මේ යට තියෙන taskbar එකේ show hidden icons උඩ click කරලා එන මේ tab එකේ shorts of mouse track click කරලා open කරගන්න. ඊට පස්සේ මේ එන tab එකේ අපිට ගොඩක් settings
මේ mouse track application එක තුල customize කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔය settings change කරගෙන මේ tab එක close කරගන්න. ඉතින් යාළුවනේ final step එක විදියට අපිට දැන් කරන්න තියෙන්නේ click sound add කරගන්න. ඒකට ඔයා මේ click sound zip file එක extract කරගන්න මේ විදියට. ඊට පස්සේ මේ click sound file එක open කරගන්න. ඉතින් මේ click sound add කරගන්න අපිට තව software එකක් ඕනේ. ඉතින් ඒකට ඔයා මුලින්ම ඔයාගේ web browser එක open කරගෙන type කරලා search කරගන්න auto hotkey කියලා. ඊට පස්සේ මේ එන search result වලින් මේ උඩම තියෙන auto hotkey site එක open කරගන්න. ඊට පස්සේ මේ download tab එක click කරලා එන මේ download v2.0 click කරන්න. ඊට පස්සේ මේ download දුන auto hotkey setup එක open කරගන්න. ඊට පස්සේ මේ එන tab එකේ install දෙන්න. ඉතින් මේ new script යටතේ තමයි අපි click sound add කරගන්න යන්නේ. ඉතින් ඒකට ඔයා මේ tab එක close කරගෙන මෙතන තියෙන මේ click notepad document එක උඩ right click ඔබලා මේ එන tab එකේ edit select කරගන්න. ඉතින් මේ එන tab එකේ මෙතන මේ තියෙන put here කියන තැනට ඔයා extract කරගත්ත click sound folder එක තියෙන location path එක copy paste කරගන්න. ඉතින් ඒකට ඔයා මේ click sound tab එකේම මෙතන මේ තියෙන location tab එකේ click කරලා මේ විදියට location path එක copy කරගන්න. ඊට පස්සේ මේ notepad එකේ මෙතන put here කියන තැන paste කරගන්න. ඒ වගේම තමයි මේ යට තියෙන text එකෙත් put here කියන තැනට නැවතත් ඒ location path එකම paste කරගන්න මේ විදියට. ඉතින් මේ විදියට text එකම change කරගත්තට පස්සේ මෙතන මේ උඩ තියෙන file click කරලා එන මේ tab එකේ save as දෙන්න. ඊට පස්සේ ඔයා කැමති නමක් file name එකට type කරගෙන මෙතන මේ text documents උඩ click කරලා all files select කරගන්න. ඊට පස්සේ මේ ඔයා type කරගත්ත file name එකට පිටුපසින් .ahk යනුවෙන් type කරගෙන save දෙන්න. ඊට පස්සේ මේ notepad එක close කරගෙන මේ tab එකේ අලුතින් create වෙලා තියෙන අපි හදාගත්ත auto hotkey script එක open කරගන්න. ඊට පස්සේ මේන tab එකේ yes දෙන්න. ඊට පස්සේ okay දෙන්න. ඊට පස්සේ නැවතත් මේ auto hotkey script එක open කරගන්න. ඉතින් යාළුවනේ අපිට දැන් බලා ගන්න පුළුවන් මේ විදිහට click sound add වෙලා තියෙනවා. ඒ වගේම තමයි අපි මේ click sound application එක search tab එකේ type කරලා search කරගත්තට පෙන්වන්නේ. ඒ මොකද අපි මේ click sound application එකක් විදිහට නෙමේ install කරගත්ත අපේ device එකට. ඒක අපි අන්තිමට install කරගත්ත auto hotkey software එක හරහා script එකක් විදිහට add කරගත්තේ. ඉතින් ඔයාලට මේ click sound on off කරන්න පහසුවෙන්ම පුළුවන්. ඔයා මේ search tab එකේ type කරලා search කරගන්න auto hotkey කියලා. ඊට පස්සේ ඔයා මේ auto hotkey dash app එක උඩ right click ඔබලා එන මේ tab එකේ pin to taskbar දීලා මේ විදිහට taskbar එකට මේ application එක add කරගන්න. ඊට පස්සේ මේ application එක උඩ right click ඔබලා මේ එන tab එකේ අපි add කරගත්ත script එක උඩ click කරලා click sound add කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ taskbar එකේ show hidden icons click කරලා එන මේ tab එකේ click sound remove කරගන්න පුළුවන්. ඒකට ඔයා මේ auto hotkey icon එක උඩ right click ඔබලා exit දෙන්න. යාළුවනේ ඉතින් ඔයාලට මේ වගේ පහසුවෙන්ම ඕනම screen recording එකකට ගැලපෙන පරිදි ඔයාගේ mouse cursor එක update කරගන්න පුළුවන්. මේ වීඩියෝ එක skip නොකර අන්තිම වෙනකම් බැලුවා නම්. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. මේ වගේ වටිනා වීඩියෝස් නැරඹීමට කැමති නම් Mr. Kevin YouTube channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම තමයි එහා පැත්තෙන් තියෙන bell icon එකත් all press කරන්න අමතක කරන්න එපා. මේ Mr. Kevin
stories